මේ තියෙන වෙසක් කුඩුව. මේ කුඩුවට ඔයාලගේ පැත්තේ කියන නම යටින් කමෙන්ට් කරන්න. වෙසක් කුඩුව අලවන වැඩේ ඕන කෙනෙක්ට ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම බලමු මේ කුඩුව හදාගන්නේ කොහොමද කියලා. මේ කුඩුව හැදිලා තියෙන්නේ කොහොමද කියලා බලා ගන්න. අපි මේක කෑල්ලෙන් කෑල්ලට වෙන් කරලා බලමු. මුලින්ම වෙන් කරන් යනකොට මට ආව මේ විදිහට කොටු 6ක්. මේ කොටු 6ත් කෑල්ලෙන් කෑල්ලට වෙන් කරද්දී මට ආව මේ වගේ බට කෑලි 24ක්. දැන් අපි බලමු මේ බට කෑලි 24න් ඒ තිබ්බ විදිහටම කුඩුව අපිට හදාගන්න පුළුවන් වෙයිද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි වැඩේට බහිමු. අපිට මේක හදාගන්න අවශ්‍ය වෙනවා බීම් බට පැකට් එකක්, කතුරක්, ඒ වගේම ලයිටරයක්. ඔයාලට මේකට බීම් බට වෙනකොට කොළ බට, මල් බට, උණ බට වගේ ඕන බට జాතියක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාලා ලේසියෙම කුඩුව හදනවා නම් මේකට අපිට බීම් බට ගන්න පුළුවන්. මම මෙතනදී මේ අරන් තියෙන බීම් බට වර්ගේ කඩේ ගන්න තියෙනවා. මේක රුපියල් 100ක් වගේ තමයි උනේ. ඒ වගේම මේ වර්ගෙත් තියෙනවා. මේක රුපියල් 30ක් වගේ තමයි වෙන්නේ. හැබැයි මේ බීම් බට జాතිය ටිකක් ශක්තිමත්. ඒකින්ද අපිට තරමක් ලොකු කුඩුවකට යන්න පුළුවන්. අපි මුලින්ම මෙතනින් බීම් බට 24ක් වෙන් කරගෙන ඒ ටික එක සමාන දිගකට මේ විදිහට කපා ගන්න ඕනේ. මේ වීඩියෝ එක කවුරුත් ස්පොන්සර් කරන්නේ නැහැ. ඒකින්ද ඔයාලට පුළුවන් හැම කෙනාටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ තියෙන අපි එක සමානව කපාගත්තු බට කෑලි 24. මේ බට කෑලි 4න් 4 එකිනෙකට අලවගෙන අපි මේකේ කොටු 6ක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ මේකේ අපි සමචතුරස්‍ර 6ක් හදා ගන්න. මෙතනදී අපි පාවිච්චි කරන ටෙක්නික් එක තමයි බීම් බට දෙකේ කොන් දෙක පොඩ්ඩක් උණු කරලා ඒ බට දෙක එකට අලවන එක. මේ විදිහට බීම් බට දෙකක් අරගෙන මේ බීම් බට දෙකේ කොන් දෙක අපි මේ විදිහට උණු කරගන්න ඕනේ. ඒකෙන් හැදෙන ඉටි වලින් අපි මේ විදිහට තමයි මේ බීම් බට අලව ගන්න කරන්නේ. වැඩේ හිතුවට වඩා නම් චුට්ටක් අමාරුයි වගේ. මේ වීඩියෝ එක කරන්න සම්පූර්ණයෙන්ම පාවිච්චි කරලා තියෙන මගේ අත. ඔයාලගේ ග්ලව්ස් එකක් තියෙනවා නම් මේකට ග්ලව්ස් එකක් පාවිච්චි කරනවා නම් ඒක වඩාත් සුදුසුයි. මෙතෙන්දී බීම් බට දෙක වැඩි උණු වෙනකොට අපේ ඇඟිල්ල පිච්චෙන්න ගන්නවා. ඒක නිසා අපිට මෙතෙන්දී මේ විදිහට කොළ කෑල්ලක් නමලා පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතෙන්දී පාවිච්චි කරලා තියෙන ලයිටරයක්. ඔයාලට ඒ වෙනුවට ඉටිපන්දමක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන අපි හදාගත්ත කොටු 6. මේ ටික පුළුවන් තරම් සමචතුරස්‍රය හැටියට හදාගන්න try එකක් දෙන්න. සමහර වෙලාවට මේක එහා මෙහා වෙන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා. කලින් කෝඩුව හැදලා තිබ්බේ මේ කොටු 6 එකින් එකට ඇලවිලා. ඉතින් මේ කොටු 6 ඒ විදිහටම අලවගෙන අපි කලින් කෝඩුව විදිහටම මේක හදාගමු. මෙතනදී බට 4ක් වුණ වෙන හින්දා කලින් වැඩේට වඩා මේක ටිකක් අමාරුයි. ඒක නිසා අර විදිහටම කොළ කෑල්ලක් යූස් කරලා මේක අපිට දිගටම කරන් යන්න පුළුවන්. අන්තිමට මේ විදිහට අපිට කූඩුවේ සැකිල්ල හරියටම හදා ගන්න පුළුවන්. මේ තියෙන අපි හදාගත්තු සැකිල්ල ඔයාලට පේනවා ඇති මේකේ කොන් එකිනෙකට ඇලවිලා තියෙන හැටි. මේ කොන් වල ශක්තිය වැඩි කරන්න ඔයාලට පුළුවන් සිලිකන් ගම් එකක් පාවිච්චි කරන්න. ඒත් මම මේ කූඩුවට නම් සිලිකන් ගම් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මේ කූඩුව හොඳටම ශක්තිමත්. අපේ කූඩුවේ සැකිල්ල වැඩි නම් දැන් හරි. දැන් අපිට තියෙන්නේ මේ කූඩුව අලව ගන්න. අපිට මේකට ඕන වෙනවා පාට කොළ, කතුරක්, ඒ වගේම ගම් බෝතලයක්. මේ කූඩුව අලවන්න කලින් මම ඔයාලට පුංචි ටිප්ස් ටිකක් දෙන්න. මේ කූඩුව හරියටම හැඩයට හදාගන්න අපිට පුංචි එෆෙක්ට් එකක් දෙන්න වෙනවා. හැබැයි මේක සමහරලාට හරියම හැඩයට එන්නේ නැති වෙන්න පුළුවන්. මේ සමචතුරස්‍ර චුට්ටක් ඇද වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි මේ සමචතුරස්‍ර ගානට පාට කොට කපා ගත්තොත් ඒක එච්චර නෝනට හුරු වැඩක් නන් නෙමෙයි. ඒ වගේම අපි මේක අලවන්න ඕනේ සමචතුරස්‍ර වලින් 4ක් විතරයි. මේ කූඩුවේ පට්ටම ඔයා සවුකල වලින් අලවනවා. නැත්තම් තෙල් කඩදාසි වලින් අලවනවා නම් අලවලා ඉවර වෙලා මේ විදිහට වතුර ටිකක් කිහින්න. වතුර වේරුණාට පස්සේ ඔයාට මේක මේ විදිහට ලස්සනට ඇදිලා තියෙනවා බලා ගන්න පුළුවන්. පාට සවුකල පාවිච්චි කරනවා නම් මේ වැඩේ කරන්න යන්න එපා. ඒකෙන් ඔයාගේ කූඩුව ගොඩක් කැත වෙන්න පුළුවන්. අපි ඊට පස්සේ කූඩුවේ අවුට්ලයින් ටික අලව ගන්න ඕනේ. ඒකට මේ වගේ ටිකක් මහත රැල්ලක් පාවිච්චි කරන්න. ඒ රැල්ලේ හරහට මේ විදිහට හීනියට රැලි කපා ගන්න. මේක තමයි ඔයාට අවුට්ලයින් එක අලව ගන්න තියෙන ලස්සන වගේම ලේසිම ක්‍රමය. අපි මේ අවුට්ලයින් එක ඩබල් කරලා ඇලවුවොත් අපිට මේ කූඩුවේ හරි ලස්සනට ෆිනිෂ් එකක් ගන්න පුළුවන්. අපි ඊළඟට මේ කූඩුවට ඕන රැලි ටික කපා ගන්න ඕනේ. රැලි කපනකොට කොලේ දිග අතර කපන්න. ඔයාට මේකට තනි පාටක්, පාට දෙකක්, පාට තුනක් නැත්නම් ඔයාට කැමති පාට සංඛ්‍යාවක් යොදාගෙන මේ විදිහට කපා ගන්න. රැලි කපනකොට ඔයාට ඕන පාට ටික ලේයර් එකෙන් ලේයර් එකට මේ විදිහට මුලින්ම අලව ගන්න ඕනේ. ඊට පස්සේ පොඩ්ඩක් වෙලා මේක වේලෙන්න තියන්න. මේ විදිහට සිග්සැග් එකකට නවලා මේක චුට්ටක් ඇල කරලා කපා ගත්තොත් තමයි අපිට ලස්සනට මේ රැලි ටික ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ක්‍රමයට කරාම මේ රැලි ටික දිග ඇර ගන්නත් හරිම ලේසියි. අපිට කොච්චර රැලි අවශ්‍ය වෙනවද කියලා බලා ගන්න ඔයාලට පුළුවන් රැලි කපන්න කලින් මේ වගේ කොලයකින් මිම්මක් අරගෙන වැඩේට බහින්න. අපි කපාගත්තු රැලි ටික කූඩුවේ පහලින් මේ වගේ ලස්සනට අලව ගන්න ඕනේ. ඔයා කැමති නම් මේ රැලි ඇලවුවට පස්සේ ඒකට උඩින් අවුට්ලයින් එකක් උනත් අලව ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කූඩුවේ උඩ කොන් 4ෙනුත් මේ රැලි පොඩ්ඩ අලව ගන්න ඕනේ. එතකොට තමයි අපේ කූඩුව සර්ව සම්පූර්ණ වෙන්නේ. ඔයාලට පුළුවන් මේ කූඩුව තවත් ලස්සන කරගන්න මේ සමචතුරස්‍ර මැද්දෙන් බෝකොලයක්, ධර්ම චක්‍රයක් වගේ කැමති දෙයක් අලව ගන්න. හැබැයි අපි මේක කරන්නේ බුදුරජාණන් වහන්සේට කරන ආලෝක පූජාවක් හැටියට. ඒක නිසා නොගැලපෙන දෙයක් නම් මේක අලවන්න එපා. මේ තියෙන අපි අන්තිමට හදාගත්තු කූඩුව. එහෙනම් channel එක subscribe කරලා හැමෝටම පේන්න share කරන්න.